හරි අපි අද මේ වීඩියෝ එකේදී chart analyzing ගැන කතා කරමු. මේකෙදී chart analyzing කරනකොට මම ගාලින් වීඩියෝ එකකදී කියලා තියෙනවා කොහොමද chart analyzing තැනට යන්නේ කියන එක. මෙන්න මේ candle දෙක උඩ ක්ලික් කරාම ඔයාලට chart එකක් පෙන්නනවා. ඊට පස්සේ මෙතනින් එහාට තමයි අපි chart එක analyze කරන්න පටන් ගන්න. හරි එතකොට දැන් මේ chart analyzing ටික මගේ දැන් කලින් ගිය playlist එකේ නෙමෙයි යන්නේ මගේ channel එකේ කලින් ගිය playlist එකේ නෙමෙයි යන්නේ. ඒ කියන්නේ Binance කියන playlist එකේ නෙමෙයි මම මේක list කරන්නේ. මම මේ ටික list කරන්නේ chart analyzing කියන sub category එකකට තමයි playlist එක හදලා මේක save කරන්නේ. එතකොට ඔයාලා Binance කියන playlist එක විතරක් ඔයාලා බලනවා නම් මේ playlist එකට ඇවිල්ලා මෙතනින් එහාට chart analyzing videos ටික බලන්න. හරි. එතකොට මේ chart analyze උනොත් මම Binance එක කියලා දුන්නා වගේම ගොඩාක් සරලව තමයි කියලා දෙන්නේ. වැඩේ වෙන විදිහ විතරයි මම කියලා දෙන්නේ. හරි. එතකොට මේක අල්ලගෙන ඔයාලට ට්‍රේඩ් කරන්න අවස්ථා හදාගන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මේ තියෙන්නේ එතකොට chart එකක් තමයි මේ තියෙන්නේ. එතකොට මේක ඇනලයිස් කරනවා කියලා කියන්නේ අපි මේක අනුමානයක් කරනවා. මෙතනින් එහාට මේක මොකක් වේද කියන දේ සාමාන්‍යයෙන් අපි අනුමානයක් කරනවා. ඒ අනුමානය කරන එක තමයි chart analysis එක කරා අපි ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේකේ time frame වෙනස් කරගන්න දැන් මම මේ ඉන්නේ one day කියන දවසක time frame එක තමයි මම මේ ඉන්නේ. මේක අපිට තව පැය 4 පැය විනාඩි 15 එහෙම නැත්නම් ලයින් විදිහට අපිට වෙනස් කරගෙන බලන්න පුළුවන්. ඒක ඔයාට පහසු විදිහට සහ ඔයා දාන ට්‍රේඩ් එකේ ඔයා ඉන්න බලාපොරොත්තු වෙන වෙලාවත් එක්ක තමයි මේක තීරණය වෙන්නේ. හරි. තව ඕනනම් මෙතන ගිහිල්ලා මෙතන ටයිම් ටික වෙනස් කරගන්න පුළුවන්. හරි. ඊළඟට ආයේ මෙන්න මෙතන තියෙනවා ඉන්ඩිකේටර් කියලා. මේ තියෙන ඉන්ඩිකේටර්. ඒතර මේකට ගියාම අපිට පුළුවන් එක එක ඉන්ඩිකේටර් මේවා දාදා බලන්න. දැන් මගේ නම් මේ වෙලාවේ data පොඩ්ඩක් slow වෙලා තියෙන්නේ. මේවා දැම්මට වැඩ කරන්නේ නැහැ. මේවා නිකන් එක එක දාලා බලන්න. හරිද? මේ තියෙන්නේ මේක මේන් එකට වැටෙන්නේ. මේන් එකට වැටෙනවා කියන්නේ ගොඩක් වෙලාවට මෙන්න මේක උඩට තමයි වැටෙන්නේ. හරිද? මේක උඩට තමයි වැටෙන්නේ. එතකොට මෙතන තව තියෙනවා ඉන්ඩිකේටර් කියලා සබ් කියලා. සබ් එක යටතේ තමයි මේ ටික තියෙන්නේ. මෙන්න මේ ටික වැටෙන්නේ පල්ලෙහාට. මෙන්න මේ හැට තමයි වැටෙන්නේ. මේ මේන් ඉන්ඩිකේටර් මේ ඉන්ටර්ෆේස් එකට පල්ලෙහෙන් තමයි මේක වැටෙන්නේ. මේක ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. ඔයාට සෙට් වෙන එක තමයි ඔයා දාගෙන ට්‍රේඩ් කරන්න ඕනේ. හරි මේකක් දාගත්තාම දින වාසිය තමයි අපිට මේක රීඩ් කරගන්න ලේසි. දැන් මේ බලන්න. දැන් මේ වැටෙන මේ ඉරිවල මේ එක එක මං ඉන්ඩිකේටර් තමයි මේ දාගෙන තියෙන්නේ. ඒතර මේ වැටෙන ඉන්ඩිකේටර් වල ප්‍රමාණය තමයි මෙන්න මේ වැටෙන්නේ. මේ තියෙන්නේ EM එක තියෙනවා 80. හරිද? එතකොට මෙතන EM 50 එක තියෙනවා මෙන්න මේක. එතන මේ කහිර මොකද්ද? මේ තියෙන්නේ EM 30. මේ ධම් එක EM 5. හරි? ඔය වගේ යෝක වැටෙනවා. එතකොට මේ බලන්න දැන් මේක පහළ ඇවිල්ලා තියෙනවා. ඔන්න බලන්න. හරි. දැන් මේක පහළ යන්නේ. ඒතර මේ ඉරි වලට පහළ යනකොට අපිට කියන්න ඕන මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තමයි මේ යන්නේ. ඒකලා මේක කපාගෙන ඔන්න උඩට ඇවිල්ලා තියෙනවා. ඒතකොට ඔන්න අප් ට්‍රෙන්ඩ් එකක් පටන් ගන්න තියෙනවා. හැබැයි ආපහු මේක පහළට එන්න වගේ හදන්නේ. හරි. ඔය වගේ අපිට එක එක තීරණ ගන්න පුළුවන්. මම මේ සරලව කිව්වේ මේක එතකොට අපි ගොඩක් දේවල් එක ගලපගෙන කරන්න ඕනේ. මේ එකකින් විතරක් අපි ට්‍රේඩ් කරන්නේ නැහැ. ඊළඟට මේ මන් දැන් සබ් එකක් දාගෙන තියෙනවානේ. එතකොට මේ සබ් එකේ තියෙනවා ඔන්න දැන් මේකෙන් පෙන්නනවා. දැන් මෙතන අපිට ඉන්ඩිකේටර් එකෙන් පැහැදිලි නෑනේ. මෙතන ඉන්ඩිකේටර් වලින් පැහැදිලිත් නෑ. මේ කැන්ඩල් වලින් පැහැදිලිත් නෑ. හරියට තීරණයක් ගන්න බෑ මේක මොන ට්‍රෙන්ඩ් එකක්ද මේ පටන් ගන්න තියෙන්නේ කියලා. එතකොට මෙන්න මේකේ මෙතෙන්දි වෙනස් වුණාම මේ බලන්න මේ ඉරි දෙක මාරු වෙලා තියෙනවා. එතකොට පටන් ගන්න තියෙනවා මෙන්න
long position එකක් එහෙම නැත්නම් spot කරනවා නම් buy order එකක් පටන් ගන්න පුළුවන් තැනක් මෙන්න පටන් ගන්න තියෙනවා. එතකොට මෙන්න මේක මේ හැටියට එනකොට මෙන්න මේ ඉරි දෙක කැපිලා අනිත් පැත්තට මාරු වුණා. ඒක මාරු වුණාම මෙන්න සෙල් එකක් පටන් ගන්න තියෙනවා. හරි ඔය වගේ ඕක අපිට පොඩ සරල කරලා ගන්න පුළුවන්. දැන් මේක තව සරලව ගත්තොත් මාකට් එකක් යන්නේ ගොඩක් වෙලාවට එක්කෝ ඉහළට. හරි මේ තියෙන එක්කෝ ඉහළට යන්නේ එක්කෝ පහළට යන්නේ. හරි ඕක හැම වෙලේම වෙනවා. ඉහළට යනවා පහළට යනවා ඉහළට යනවා පහළට යනවා ඉහළට යනවා පහළට යනවා. දැන් මේ පහළට දැන් මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් මේ තියෙන. දැන් මෙහෙම එක පැත්තකට යනකොට මේකට කියනවා ට්‍රෙන්ඩ් එක කියලා. හරිද? දැන් මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන්නේ මේ එකම පහළටනේ මේ ඔක්කොම තියෙන්නේ. මේ ඔක්කොම පහළට තියෙන්නේ. එතකොට මෙන්න මෙතෙන්දි තමයි මේ ට්‍රෙන්ඩ් එක කඩාගෙන තියෙන්නේ මෙයා. දැන් මේ පොඩ්ඩක් ඉහළට එනවා. ඒ කියන්නේ ඒක අප් ට්‍රෙන්ඩ් එකක්. උඩට යනකොට කියනවා අප් ට්‍රෙන්ඩ් එකක් කියලා. පහළට එනකොට කියනවා ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. හරිද? එතකොට මේ ට්‍රෙන්ඩ් එක බලලා තමයි අපි ට්‍රේඩ් එකක් දාන්න ඕනේ. හරිද? එතකොට මේ ට්‍රෙන්ඩ් එක දානකොට දැන් හිතන්න මෙතන අපි දාන් ඉන්නේ විනාඩි 5 පොඩියටම ගන්නම් ඈ. තව ගන්න පුළුවන්. එනකොට මේක ගොඩක් පැහැදිලි වෙන්නේ නැහැ. තව චුට්ටක් චූටි කරගත්තා. එතකොට මේ විනාඩි 5 තමයි මම මේ ඉන්නේ. එතකොට විනාඩි 5 ටයිම් ෆ්‍රේම් එක ඉඳලා අපි ට්‍රේඩ් එකක් දානවා කියන්නකෝ. හරිද? මොකක් හරි ඇනලයිස් කරගෙන අපි ට්‍රේඩ් එකක් දානවා. ට්‍රේඩ් එකක් දානකොට ඒ ට්‍රේඩ් එක අපි ඊළඟ විනාඩි 5දී ප්‍රොෆිට් කරගන්නවා කියන එක නෙමෙයි අදහස් වෙන්නේ. දැන් ගොඩක් අය ට්‍රේඩ් ලොස් කරගන්න තැන තමයි උතන. විනාඩි 5 ටයිම් ෆ්‍රේම් එක අරගෙන ට්‍රේඩ් එක දානවා. හරිද? විනාඩි 5 ටයිම් ෆ්‍රේම් එක අරගෙන ට්‍රේඩ් එක දාලා එයා විනාඩි 5ක් ඇතුළත බලන් ඉඳලා ඒක ක්ලෝස් කරනවා. ලොස්ට හරි ප්‍රොෆිට් හරි බලා ගන්න. හරිද? ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ඔන්න යන්නේ. හරිද? මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන්නේ. ඒකල්ලා ඔයා එක තැනකදී එන්ටර් වෙනවා මේක ඩවුන් යනවා කියලා. හරිද? හිතන්න මෙන්න මෙහෙම මේකෙදී ඔයා එන්ටර් වෙනවා. දැන් මේ බලන් ඉඳලා අපි තැනක් දන්නේ නැතුවනේ මේ ඔටෝ නිකන් මේ වෙන්නේ. දැන් මේක බලනවා. හා මේන් පල්ලෙහාට එනවා. හරි. මේක යනකොට අපි මේ හරියදී විතර එන්ටර් වුණා කියන්නකෝ. එතකොට එන්ටර් වුණාම මේක පහළට යනවා. පහළට යනවා කියන්නේ සෙල් ඕඩරයක් වදාලා දෙනවා නම් මේක ඔයා ප්‍රොෆිට් කරගෙන එනවා. හරිද? ඊට පස්සේ මෙන්න මේක අනිත් පැත්ත උඩට හැරෙනවා. හරිද? ආයේ මේක පහළට ඇවිල්ලා තියෙනවා. හරි? එතකොට ඔයා හිතන්න ඔයා මෙන්න මේ හරියදී ට්‍රේඩ් එක දාලා මේ කැන්ඩල් එකේදී මෙතෙන්දී ඉවර කරගත්තා කියලා. හරිද? ගොඩක් වෙලාවට ඔහොම තමයි වෙන්නේ. එහෙම නැත්නම් ඔයා මේ කැන්ඩල් එකේදී සෙල් ඕඩර් එකක් දානවා, ෂෝට් එකක් දානවා. ෂෝට් එක දාලා මේ ඊළඟ විනාඩි 5ේදී ඔයා උඩට යනවනම් ලොස් කියලා ඔයා අයින් කරනවා. ඒ කියන්නේ මේ වගේ ආපහු මේ බයි කැන්ඩල් එකක් හැදුනොත් එහෙම ඔයා හිතනවා හරි ඒක ලොස් කියලා නම් ඔයා ඒක අයින් කරනවා. ට්‍රේඩ් එකෙන් අයින් වෙනවා. හරිද? හැබැයි ඊට පස්සේ ආපහු තව විනාඩි එතකොට 5යි 10යි 15යි මේ විනාඩි 5 දැන් මේ විනාඩි 5 තමයි ඔයා ටාගට් කරගත්තේ. මෙතන මේ විනාඩි 5ට. හරිද? ඊළඟ විනාඩි 15ක් ඇතුළත මේක ඊට වඩා පහළට ඇවිල්ලා ඔයාලට ප්‍රොෆිට් කරලා දීලා තියෙනවා. ඒකට වගේ කලබලෙන් හින්දා ඒක නැති වෙලා තියෙනවා. හරිද? අනිත් එක විනාඩි 5ක ට්‍රේඩ් එකක් දාලා විනාඩි 5න් ගලවන්නේ නැහැ. හරිද? විනාඩි 5ක ට්‍රේඩ් එකක් දාලා විනාඩි 5න් ගලවන්නේ නැහැ. ඒක අපි ඉස්සරහට මේවා මේ ට්‍රෙන්ඩ් ලයින් එහෙම ඇඳ ගන්න දැනගෙන කතා කරනකොට කතා කරමු. හරි? දැන් මේකේ එතකොට මේ ටික දැන් සමහරක් විට ඔයාලා කියලා බලලා ඇති. හරිද? එතකොට මේ හයිට් එකෙන් මේක පුළුවන් මේ කර බලන්න ප්‍රශ්නයක් නැහැ. බයින් නැන්නේ තමන්ගේ අතේ තියෙන ෆෝන් එකේ තමන්ගේ account එක බයින් නැහැ කවුරු. කරලා බලන්න. හරි? ඊළඟට අපිට යන්න පුළුවන් මෙන්න මෙතන මේ drawing කියන එකට. හරි? drawing කියන එකට ගියාම මෙන්න මෙහෙම
නෑ ඩ්‍රොවින් කියන එකට ගියාම මේ තිරේ අනිත් පැත්ත හැරෙනවා. හරිද? මම ඒක ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. නැත්තම් මේක බලන් ඉන්නකොට ඒක නිකන් මොකක්ද එක වගේ වෙයි. ස්ක්‍රීන් එක. ඒක නිසා මේ ඒක ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. මේ පැත්තට දාලා මේකෙදි අපි කැන්ඩල් එක හා මේ ට්‍රෙන්ඩ් ගැන පොඩ්ඩක් කතා කරමු. එතකොට මෙන්න මේ වගේ හරි මේ වගේ ට්‍රෙන්ඩ් හැදෙනකොට අපි බලන්න ඕනේ අපේ ට්‍රේඩ් එක දාන්නේ කොයි පැත්තටද කියන එක අපි තීරණයක් ගන්න ඕනේ. එතකොට අපි දාන්නේ ට්‍රේඩ් එකට කොච්චරද කියන දේත් අපි තීරණය කරගන්න ඕනේ. කියන්නේ අපේ තියෙන වොලට් බැලන්ස් එකෙන් කොච්චරද කියන දේත් අපි තීරණය කරගෙන ඉන්න ඕනේ. හරිද? එහෙම නැතුව මේ එකපාරට මේ USDT 100ක් තියෙනවා කියලා හිතාගෙන එකපාරට USDT 100 දාන්නේ නැහැ. මේ බලන්නකො මේ දැන් මේක සෙල් ට්‍රේඩ් එකක් පහළට ඇවිල්ලා අපි ක්ලෝස් කරගත්තේ නැහැ කියන්නකො මෙන්න මේ හරියදී. හරිද? මේ හරියදී අපි ට්‍රේඩ් එක දැම්මා. ඊට පස්සේ මේ හරිය ට්‍රේඩ් එක දාලා ඔන්න මේක සෙල් එකගෙන ආවා. අපි අපේ ප්‍රොෆිට් එක ඇති කියලා හිතාගෙන ඒ ආපු වෙලාව අපි ක්ලෝස් කරගත්තේ නැහැ. මෙන්න මේක ගැහුවා අනිත් පැත්ත. ඔයා කලබල වුණා. තව ටිකක් නැතිය කියලා ඔන්න සත දැන් හිතන්නකො මෙතෙන්දී ඩොලර් එකක් දාලා තිනවා කියලා USDT එකක් එකක් දාලා තිනවා මේ හැටෙද්දි ඔයාලට USDT 3ක් 4ක් විතර ප්‍රොෆිට් වෙලා දෙනවා. ඔයා ක්ලෝස් කරගත්තේ නැහැ. තව යයි කියලා බලන් හිටියා. මෙන්න මේකෙදි ක්ලෝස් වුණා. මේ කුඩට ආවා. ඔයා මේ හරියදී ක්ලෝස් කරනවා දඩබඩස් ගාලා. එතකොට මොකක්ද වෙන්නේ? ඔයාට ශත ගානක පොඩි ප්‍රොෆිට් එකක් එක්ක ඔයා ක්ලෝස් කරගන්නවා. ආපහු මේක අනිත් පැත්තට එනවා. ආයේ ඊට වඩා ලොකු ප්‍රොෆිට් එකක් ඔයාලට දීලා දෙන්න පුළුවන් ගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු මේක ඒත් ඔයා ගන්නෙ නෑ. ආයි මේක උල්ට එනවා. එතකොට ඔන්න දඩබඩ ගාලා ආපහු ආයි ක්ලෝස් කරගන්න. හරිද? එහෙම නැතුව මේ ට්‍රෙන්ඩ් එක බලාගෙන ට්‍රෙන්ඩ් එක බ්‍රේක් කරන තැනකදී ඔයා දාගත්තා නම් ඔයා දන්නවා කොතනද මේක යන්නේ කොතනද මේක ක්ලෝස් කරගන්නේ කියලා. හරිද? ඔන්න ඕවා තමයි අපි ඉගෙන ගන්න ඕනේ. හරිද? කීයක් කර හොයාගන්නේ කොහොමද කියන දේ තමයි අපි මේකෙන් බලාගෙන ඉගෙන ගන්න ඕනේ. හරි. අපි මේ හැමදේම එකින් එකට සරලව ඉගෙන ගමු. ලොකු හදිසියක් නැහැ. සරලව ඉගෙන ගමු. හරිද? එතකොට මේකේ යන්නේ තුන් විදිහකට විතරයි කොච්චර කරත් මේ chart එකක් යන්නේ. ඊට වඩා යන විදිහක් නැහැ. හරිද? ඒ කියන්නේ එක්කෝ මෙන්න මෙහෙම අප් ට්‍රෙන්ඩ් එකක් යනවා. හරිද? ඉහළට යනවා. ඒ කියන්නේ මිල තිබ්බ තැන ඉඳලා ඉහළ පැත්තට යනවා නම් ඒකට කියනවා අපි අප් ට්‍රෙන්ඩ් එකක් කියලා. හරිද? මේක අප් ට්‍රෙන්ඩ් එක. ඊළඟට යන්නේ මිල පහළට. දැන් මේ අප් ට්‍රෙන්ඩ් එක. හරිද? මේ අප් ට්‍රෙන්ඩ් එක. ඔන්න දැන් පල්ලෙහාට එනවා. හරිද? එතකොට මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. හරිද? එහෙම නැත්නම් මිල අප් වෙනකොට ඒ ට්‍රෙන්ඩ් එකට කියනවා බයි ට්‍රෙන්ඩ් එක යන්නේ. හරිද? ඊට පස්සේ මෙහෙම මිල පහළට එනකොට කියනවා සෙල් ට්‍රෙන්ඩ් එක තමයි දැන් යන්නේ. ඒක ට්‍රෙන්ඩ් එක කියන්නේ ඉහළ පහළ යන විදිය. හරිද? ඊළඟට අනික් ක්‍රමය තමයි මේ මිල වෙනසක් නැහැ. එකම මට්ටමේ යනවා. හරිද? එකම මට්ටමේ යනවා. ඒකට ඒ වගේ ඒවා ගොඩක් වෙලාවට සෙට් වෙන මේ පොඩි ටයිම් ෆ්‍රේම් වල තමයි සෙට් වෙන්නේ. මේ තියෙන්නේ. මිල හිමීට පහළ තමයි වෙලා තියෙන්නේ. ඒකට මේක නිකන් එක තැන කරකිලා වගේ නේද? නේ. එක තැනක කරකිලා තියෙන්නේ. එතන මෙන්න මේ වගේ වෙලාවල අපි ගොඩක් වෙලාවට ට්‍රේඩ් දාන්නේ නැහැ. ගොඩක් වෙලාවට ට්‍රේඩ් දාන්නේ නැහැ. හැබැයි මේ තැන් වල ට්‍රේඩ් දාන්න බැරි කමකුත් නැහැ. හරිද? ඒවා අපි හැමදේම ඉගෙන ගමු. හරිද? එතකොට මේ වගේ වෙලාවට කියනවා මේක රීටෙස්ට් කරනවා මිල හැම වෙලේම රීටෙස්ට් කරනවා කියනවා. එහෙම නැත්නම් මේක නියුට්‍රල් අවස්ථාව කියලාත් කියනවා. හරිද? එක එක අය එක එක නම් කියනවා. Tamanට ඒ දැන් ට්‍රේඩ් කරනකොට අර කමත් භාෂාව වගේ තියෙනවා එක එක නම්. ඒතර ඒව නැතුව Tamanට ලේසියට Taman කියා ගන්න නම්නුත් තියෙනවා. හරිද? අපි ඕවා එකින් එකට කතා කරමු. හරිද? දැන් ඔයාලට පේනවා ඇති. මෙතන තියෙන හැම වෙලේම මිල ඉහළ යන ඒවා පහළ යන ඒවා. එතන මේවා හොඳට බලා ගන්න. එතකොට මේ මම ඇඳපු ලයින් එකක් තියෙනවා. හරිද? මේ තියෙන්නේ මම ඇඳපු ලයින් එකක්.
ඔය වගේ ලයින් අදින්න පුළුවන්. ඔයාලටත් පුළුවන්. බැරි නෑ. ඔය ඔක්කොම එකින් එකට අපි ඉගෙන ගමු. හරි. මේ ඔක්කොම ඊළඟට එකින් එකට ඉගෙන ගමු. මේක කොහොමද කරන්න කියලා. හරි. මම ඊළඟ එක මෙතන මේ ඩ්‍රෝවිං වලට ගිහිල්ලා පටන් ගන්නම් ඊළඟ වීඩියෝ එක. නැත්නම් මේක මෙහෙම ඇරෙව්වොත් එහෙම මේක බලන් ඉන්න අයට බාධාවක් වෙයි. මේ අනිත් පැත්ත හැරෙන එක. ඒකෙන්ද මම ඊළඟ වීඩියෝ එක මෙතන මේ ඩ්‍රෝවිං වලට ගිහිල්ලා පටන් ගන්නවා.